right. ඔබ සියලු දෙනාම ඉතාම සාදරයෙන් පිළිගන්නවා Fxhiru YouTube නාලිකාවට. කෙසේ වෙතත් අවසන් විශ්ලේෂණය දින 7කට පෙර තමයි ඔබට ඉදිරිපත් කරේ නා විශ්ලේෂණය මේ වෙනකොට මම ඉදිරිපත් කරන්න සූදානම් වෙනවා. එතකොට මෙතනදී පැහැදිලිව කිව්වොත් එහෙම මම මීට සති 3කට නැත්තම් මේ මාසයක් පිරෙන්න එනවා. මම එදා ඉඳලා කිව්වා මේ ඕල් කොයින් වල අපිට 30ක වගේ ලොකු ඩ්‍රොප් එකක් තියෙනවා කියලා. එතකොට ඒ වීඩියෝ එක දාන්නේ මෙන්න මේ කියන දවසේ. එතකොට එදා මම පැහැදිලිව කියනවා BTC වල 108කුත් ඕල් කොයින් 115 120ක වගේ ට්‍රෑෂ් එකක් වෙන්න පුළුවන් කියලා. එතකොට මේ ගැන කතා කරද්දී ඔයාලට සමහර විට තේරෙන්නේ නැති එක දෙයක් තියෙන්න පුළුවන්. ඒක තමයි මේ මොකද්ද මේ ඕල් කොයින් 10%ක් 120ක් ට්‍රෑෂ් යනවා කියන එක. එතකොට තව දෙයක් තමයි ඔයාලට ගැටලුවක් තියෙන්න පුළුවන් මේ මෙයා මේ මොකද්ද මේ කියන්න උත්සාහ කරන්නේ කියන දේ. එතකොට මම මෙතනදී ඕල් කොයින් කියලා අදහස් කරන්නේ සමස්ත වෙළඳපොලේ පවතින බිට්කොයින් සහ එතීරියම් අතුලත් නොවි අනිත් සියලුම කොයින් වලින් ප්‍රතිශතාත්මක වශයෙන් කොපමණ ප්‍රමාණයකින් මිල පල්ලෙහාට වැටෙන්න පුළුවන්ද කියන එක. එතකොට ඔබ බුද්ධිමත්ව තේරුම් ගන්න ඕන දෙයක් තමයි අර මම වයිසර්ස් කොයින් වෙන වෙනම ඇනලයිස් කරන්නේ නැහැ. මම කොයින් ඇනලයිස් කරන්නේ සමස්තයක් විදිහට. එතකොට සමස්තයක් විදිහට මම ඔබට උත්සාහ කරනවා මෙතනදී ඒ මේ විශ්ලේෂණය තුළින් සමස්ත ඕල් කොයින් වෙළඳපොළ තුලම හරි විශ්ලේෂණයක් ලබා දෙන්න. එතකොට ඔබ තේරුම් ගන්න ඕන මෙතනදී මේ කවුරුත් එක කොයින් එක විශ්ලේෂණය කරන්නේ සාමාන්‍ය ෆියුචර් රේට් එකක් දාන්න වගේ. අපි මෙතනදී උත්සාහ කරන්නේ මම එදා ඉඳලා කියන දෙයක් තියෙනවා මේ වෙළඳපොළ බෙයා රන් එක තියෙන. එතකොට මේ රන් එකේ ඉන්න එක අපිට භයානකයි. ඒ කියන්නේ ඩොලර් 1000ක් විතර දැම්මොත් එහෙම අපිට ඒ ඩොලර් 1000න් ඩොලර් 200ක් ඩොලර් 300ක් පමණ නැති වෙන්න යන්නේ ඉතාමත් කෙටි කාලයක් කියලා. ඒතරම් ඒ ඔබට තේරුම් ගන්න හැකියාවක් ඇති කියලා. එතකොට ඒක තේරුම් කරන එක මම මේ මාස දෙකක් තිස්සේ දිගින් දිගටම කරා. එතකොට දැන් අද වෙනකොට ඒ එකදු විශ්ලේෂණයක්වත් වැරදිලා නැහැ. එතකොට ඒ සියල්ලම විශ්ලේෂණ මම හිතන්නේ ඒ නිර්මාණය කරන ලද ගමනාන්ත ඔස්සේම ඉතාමත් පැහැදිලිවම ගියා. එතකොට මේක මම හිතන්නේ අප්ඩේට් එක දාන්නේ මාසයකට පෙර. මේකත් ඔය බිට්කොයින් වල මිල පල්ලෙහාට යද්දී දාපු එකක්. එතකොට USD ඩොමිනන්ස් එක ටෝටල් මේ තියෙන ටෝටල් මාකට් කැප් එක. ඊට පස්සේ මම හිතන්නේ ටෝටල් ට්‍රී එක මේ තියෙන ටෝටල් ට්‍රී එක. හරි. එතකොට මේ ටෝටල් ට්‍රී අප්ඩේට් එක බලන්න මම අප්ඩේට් එක දෙනකොට මෙන්න මේ ලෙවල් එකේ තමයි තියෙන්නේ. එතකොට මේ විශ්ලේෂණය කරනකොට මම ඉතාමත් පැහැදිලිව කියනවා 145ක වගේ බිඳ වැටීමක් මේ ඕල් කොයින් සහ BTC දෙකේම තුල වෙන්න පුළුවන්. ඒ කියන්නේ එකතු. ඒක එක ප්‍රතිශතාත්මකගේ. එතකොට ඔයාලා තේරුම් ගන්න. එතකොට මේ ස්ථානයේ වගේ තමයි මේ වීඩියෝ එකේ තියෙද්දි මාකට් එක තියෙනවා. ඔයාලට පේන ඇති කියලා මම හිතනවා. right. මේ ස්ථානයේ වගේ. එතකොට දැන් මේ වෙනකොට ඔයාලට පේනවා ඇති ටෝටල් ට්‍රී එක මේ ස්ථානයේ ඉඳලා මේ මෙපමණ ප්‍රමාණයක් පල්ලෙහාට වැටලා තියෙන්නේ. 116ක 117ක ප්‍රමාණය. එතකොට මෙතන මේක පෙන්වුවාට සමහර ඕල් කොයින් වල මේක 120ක් 125ක් වෙනවා. ඉතින් ඒක තමයි මෙතනදී මම දැඩි ලෙසම අවධානය කරේ. ඒ 145ක ට්‍රෑෂ් එක මම ඉතාමත් පැහැදිලිව පෙන්වන්නේ මෙන්න මේ පැත්තේ තියෙන ඩිමාන්ඩ් එකක් අල්ලලා. ඔයාලා මේ වීඩියෝ එක බලන්න ගිහිල්ලා. හරිද? හැබැයි මේ වෙනකොට දැන් තියෙන තත්ත්වය කොහොමද මේ වෙළඳපොළ අපි පරිශීලනය කරද්දී භාවිතා කරන්න කියන දේ තමයි මෙතන. හැබැයි මම මෙතනදී කියන දෙයක් තියෙනවා. මේ වීඩියෝ එක බලනකොට අනිත් දේවල් ටික කරුණාකරලා බලන්න. මොකද ඔයාලට මේක මේ මම අර බබාලට කියලා දෙනවා වගේ මේ ආරක මුලේ ඉඳලා ආය කියලා දෙන්නේ නැහැ. මොකද කාලය කියන දේ ඉතාමත් වටිනවා. ඒ කාලය කියන දේවල් වලින් ඇත්තටම ප්‍රයෝජන ගන්න අවශ්‍යයි. හරිද? ඉතින් ඒ හින්දා තේරුම් ගන්න ඕන දේ තමයි මේ දේ කරද්දී මේ හැම එකම සම්බන්ධතාවයක් තියෙන සම්බන්ධතාවය භාවිතා කරලා තමයි මම විශ්ලේෂණයක් ඉදිරිපත් කරන්නේ. හරි මම එකටම මේ ටෝටල් ට්‍රී එකෙන්ම පටන් ගන්නම්. ටෝටල් ට්‍රී එක බැලුවට පස්සේ ඔයාලට පේනවා ඇති මේ වෙනකොට ටෝටල් ට්‍රී එකේ අපිට තියෙන ඩිමාන්ඩ් එකක් මේ විදිහට අහිමි වෙලා තියෙනවා. එතකොට මේ ඩිමාන්ඩ් එක අහිමි වෙලා ඩිමාන්ඩ් එක අහිමි වූ ස්ථානයේ මේ විදිහට දැන් වෙළඳපොළ බිඳ වැටලා තියෙනවා. එහෙනම් සරල තේරුම් ගැනීමක් ලබා ගන්න නම් අපි වෙළඳපොළ මිලදී ගැනීමක් කරනවා අපිට රිවර්සල් ස්ට්‍රක්චර් එකක් ලබා දෙන්න ඕන. රිවර්සල් ස්ට්‍රක්චර් එකක් ලබා දුන්නොත් තමයි අපිට මිලදී ගැනීමක් කරන්න හැකියාව තියෙන්නේ. එහෙම නැතිනම් අපිට මිලදී ගැනීමක් කරන්න බෑ. එතකොට දැන් මෙතනදී තේරුම් ගන්න ඕන මෙන්න මේ වගේ ආකෘතියක් දෙනවා නම් අන්න මිලදී ගැනීම සඳහා ඔබට යෝග්‍ය වෙළඳපොළක් නිර්මාණය වෙලා තියෙනවා. දැන්
මෙතනදී මම අදහස් කරන්නේ total tree එකේ අවම වශයෙන් මෙන්න මේ වගේ weekly chart එකේවත් දුන්නොත් අන්න මිලදී ගැනීමක් කරන්න හැකියාවක් තියෙනවා. දැන් මෙතනදී අපි කතා කරන්නේ අනාගත විශ්ලේෂණයක් භාවිතා කරනවා. නැත්තම් වත්මන් වෙළඳපොළේ ඉඳලා අපි පුරෝකථනය කරන ලද සැලසුම් සහගත වෙළඳපොළක් නිර්මාණය කරගන්නවා කල්පිතව. ඒ ආකෘතිය අනුගමනය කරන්නේ නම් පමණක් මිලදී ගන්නවා කියන දේ තමයි මෙතනදී කියන්නේ. ඒ දේ එතෙම සිදු වෙන්න ඕන කියලා එකක් නැහැ. හැබැයි අපි plan එකක් තියා ඉන්නවා අපි altcoin කොහෙන්ද ඇත්තටම අපි real investment එක කරන්න කියලා. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති මේ තියෙන short term downward market එකක්. මේ තියෙන short term downward market එක. එතකොට එකක් තමයි අපිට පුළුවන් මෙන්න මේ කියන මෙන්න මේ ආකෘතිය ඔස්සේ මිලදී ගැනීමක් කරන්න double bottom කියන ආකෘතිය යටතේ. එහෙනම් ඒ සිදුවීම අපිට reversal structure එකක් විදිහට ලබා ගන්න හැකියාව තියෙනවා. එතකොට මේ තියෙන ආකෘතිය හැටියට නම් මෙන්න මේ තියෙන break කරපු demand එක දැන් මේක supply එකක්. මේක demand එකක් බවට පරිවර්තනය කර ගන්නවා නම් අනිවාර්යයෙන් වෙන්න ඕන දෙයක් තමයි අපිට මෙතන මේක හැටියට double bottom ආකෘතියක් ඔස්සේ මේ ආකාරයට මිල ඉහළ යන්න ඕන. මේක තමයි අපිට අර කල්පිත නැත්තම් මේ ඉදිරි සැලසුම විදිහට පළවෙනියෙන්ම අපිට සකස්මක් විදිහට හිතේ තියාගන්න පුළුවන් ආකෘතිය වෙන්නේ. එතකොට මේ පවතින වෙළඳපොළ නැවත altcoin වලට දිගු කාලීන ආයෝජනයක් කරනවා නම් මේ තියෙන්නේ දැන් තියෙන short term trend එක පිළිබඳ අවබෝධයක් ඔයාලට තියෙන්න ඕනේ. එතකොට මෙතනදී ඔයාලට පැහැදිලි වෙනවා මේ තියෙන්නේ downward trend එකක්. එතකොට මේකේ හැටියට වෙන්න ඕන එක දෙයක් තමයි මේ downward trend එකේ මෙන්න මේ තියෙන line එක break වෙන්න ඕනේ. එහෙනම් මේක තමයි දෙවෙනි ආකෘතිය වෙන්නේ. මෙන්න මේකේදී මෙන්න මේ තියෙන trend line එක break වුණොත් අන්න එතනදී මිලදී ගැනීමක් කරන්න පුළුවන්. එතකොට අපි පැහැදිලිව දන්නවා මෙන්න මේ කියන level එක break වුණොත් එහෙනම් මේ තියෙන්නේ descending diagonal resistance එක. එහෙනම් මේක තමයි reversal එක විදියට අපිට දෙන්න ඕන කියලා. එතකොට ඒ තාක් ඔබට කිසිසේත්ම හැකියාවක් නැහැ මේ වෙළඳපොළ තුල මිලදී ගැනීමක් සඳහා altcoin දිගු කාලීන ආයෝජනයක් කරන්න. හැබැයි මතක තියාගන්න මේ ආකෘති දෙකම සිදු වෙනකොට altcoin වල සිදුවිය හැකි 10%කෝ 15%ක මිල ඉහළ යාමක් අපිට නියත වශයෙන්ම අහිමි වී යනවා. උදාහරණයක් විදිහට ගත්තොත් මේ ස්ථානයේ 125ක වෙළඳපොළ මිල ඉහළ යාමක් අපිට අහිමි වෙලා ඉවරයි. ඒක තමයි මේ reversal structures වල මිලදී ගැනීම වලදී අපිට සිදුවෙන අවාසිය. හැබැයි ඔබ තේරුම් ගත යුතුයි මෙන්න මේ 124ක මිල ඉහළ යාම අපි ලෝභ වෙලා ඒක අපිට නැති වෙයි කියලා අපි කලින් පැනලා අපි දෙයක් නැති කරගන්න වඩා හොඳ නැද්ද? එතනින් පස්සේ 100ට මෙන්න මේ තියෙන ට්‍රෑෂ් එකේ මිල පහළ යාම නැත්නම් 141 වගේ තියෙන අවදානම නැති කරගන්න. 121 ලාභ කොටසක් අහිමි කරගන්න එකට වඩා හොඳ නැද්ද? 141කින් තමන්ගේ පෝර්ට්ෆෝලියෝ එක පල්ලෙහාට මිල වැටෙන එක වළක්ව ගන්න එක. දැන් මෙතනදී ඔයාලට මම කිව්වේ එහෙනම් මේ ආකෘති දෙකම අනුගමනය කරන ඔබට 121 මිල ඉහළ යාමක් නැති කරගන්න වෙනවා. හැබැයි මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ වෙනකොට වෙළඳපොලේ ඔය කියන දේ නැති වුණා එතනින් පස්සේ ඔයාලට නැවත 150ක වගේ හොඳ මිලදී ගැනීමේ ආකෘතියක් නිර්මාණය වෙනවා. මේක අපි කියනවා dead cat bounce එකක් කියලා. එතකොට කියන්නේ තාම ෆයිනල් bear run එක ඉවර නැහැ. එතකොට ඒකේ තියෙන එක ස්පයික් එක නැත්නම් ඔයාලා භාෂාවෙන් කිව්ව lower high එකක් නිර්මාණය කර ගැනීමට හැකියාව තියෙනවා. හැබැයි ඒක වෙන්න නම් මේ ආකෘති දෙකෙන් එකක් අනිවාර්යයෙන්ම සිද්ධ වෙන්න ඕන. මම හිතනවා මේ පැහැදිලි කියලා. එතකොට මේ ආකෘතිය නම් ඔබට කිසිසේත්ම altcoin මිලදී ගන්න හැකියාවක් නැහැ. altcoin වල දැන් තියෙන වාතාවරණය ගත්තොත් එහෙම මෙතනදී මට පැහැදිලිව කියන්න තියෙන්නේ මේක long term ගත්තට පස්සේ අතරම bearish ආකෘතියක් තුල තමයි අත් වශයෙන්ම තියෙන්නේ කියලා. හරිද? right. ඉතින් ඒක තමයි මෙතනදී මට කියන්න අවශ්‍ය වුණේ. ඊට අමතරව අපි US 500 එකට ගියාට පස්සේ US 500 එකෙත් ඉතාමත් පැහැදිලි වෙනවා ඔයාලට මේ මාකට් එකේ මේ බවුන්ස් එකක් මේ අපිට බලා ගන්න හැකියාව ලැබුණා. එතකොට ඒ බවුන්ස් එක ගත්තට පස්සේ මේ ඒ බවුන්ස් එක ගත්තට පස්සේ දැන් මෙතනදී තව දෙයක් තමයි මේ මම මෙතනදී මේ මැක්‍රෝ ඉකොනොමි එක ඇත්තටම ෆිල්ඩ් කරගෙන තියෙනවා. ආඩ පේනවා ඇති මේ මෙතනදී US 500 නැවත බවුන්ස් එකක් වුණා. එතකොට මම කිව්වා දැන් අපි US 500 එකේ මෙන්න මේ බ්‍රේක් අවුට් එක වෙනවා නම් මෙන්න මේ ප්ලෑන් එකේ මෙන්න මේ කියන 120ක මිදහෙලීම නැවත වතාවක් සිදු වෙන්න පුළුවන් කියලා. ඒ කියන්නේ bearish ආකෘතිය නැවත කියන්නේ bearish wave එකක් impulsive wave එකක් පල්ලෙහාට හැදෙන්න පුළුවන් කියලා. හැබැයි ඔයාලට පේනවා ඇති මේ වෙනකොට මේ ස්ථානයේ වෙනදපොළ නැත්තම් මේ demand එකෙන් නැවත වතාවක් US 500 එක bounce වුණා. මේ දේ වෙනකොටම මේ ස්ථානයේ මේ දේ වෙනකොටම BTC එකත් ඔයාලට බලා ගන්න පුළුවන් මිල ඉහළ යාමක් සිද්ධ වෙලා තියෙනවා.
එතකොට දැන් මෙතනදී මට කියන්න අවශ්‍ය දේ තමයි අපි ප්ලෑන් කරපු ආකෘතිය තමයි US 500 එක කොහොමද බ්‍රේක් වෙලා පල්ලෙහාට වැටෙනවා කියන එක. ඔයාලට මතක ඇතිනේ. එතකොට මෙන්න මේ ආකෘතිය තුල ගත්තොත් එහෙම මේ වෙනකොටත් ඔයාලට පේනවා ඇති අපිට තියෙනවා US 500 වල මෙන්න මේ ආකාරයේ කන්සොලිඩේට් වෙලා නැවත මිල ඉහළ යාමේ ආකෘතිය. එතකොට මෙතනදී තේරුම් ගන්න ඕනේ තමයි මෙතන අප්වර්ඩ් channel එකක් තියෙනවා. එතකොට මෙන්න මේ මම මේක දල වශයෙන් නිර්මාණය කරගන්නම් මේක ඇත්තටම නිවැරදිම නැහැ 100%. එතකොට මේ වගේ අපිට box structure එකක් US 500 වල තියෙන. හැබැයි තේරුම් ගන්න ඕන දේ තමයි මේ long term එන structure එක තුල අපිට තියෙනවා මෙන්න මේ වගේ descending diagonal resistance එකක්. හරිද? මේ තියෙන්නේ descending diagonal resistance එක. හරිද? මම මේක මේ විදිහට දාගන්නම්. එතකොට ඒක බ්‍රේක් වෙලා නැහැ. එතකොට ෆයිනලි ගත්තොත් එහෙම පැහැදිලිව පේන දෙයක් තමයි මොකද්ද? මෙතනදී අපිට තියෙනවා මෙන්න මේ වගේ ස්ට්‍රක්චර් එකක්. ඒ ස්ට්‍රක්චර් එකේ මම තව වැදගත් දෙයක් නෝට් කරන්නම්. මෙතනදී ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා ස්ට්‍රෝන් සප්ලයි එකක්. එතකොට මේ සප්ලයි එක සහ මෙන්න මේ තියෙන ඩිසෙන්ඩින් diagonal resistance එක බ්‍රේක් වුණොත් තමයි ඇත්ත වශයෙන්ම මෙන්න මේ තියෙන downward trend එක final upward trend එකක් බවට පරිවර්තනය වෙන්නේ කියලා. හරිද? මම හිතනවා ඒක පැහැදිලි කියලා. දැන් මෙතනදී අපිට අවදානම තියෙනවා. ඒ කියන්නේ අපි කිව්වා අර ඒක තමයි මම ඔයාලට total tree එකේ කිව්වේ අර 130ක අපිට 125ක 121ක අර මේ දක්වා අපිට අහිමිවීමක් වෙනවා කියන එක පැහැදිලි වශයෙන්ම. මොකද මේ දේ වෙනවා නම් මේ US 500 වලත් නියත වශයෙන්ම මම බලාපොරොත්තු වෙන මේ වගේ විදිහට. ඒක තමයි අපි අර කියන්නේ වෙනකම් බලන් ඉඳලා අහිමි කරගන්න කෑල්ල. ඒක ප්‍රශ්නයක් නෑ. හැබැයි තේරුම් ගන්න ඕන දේ තමයි මෙතනදී තියෙන ආකෘතිය තමයි මේ මාකට් එකේ අපිට තියෙනවා short term ascending upward trend එකක්. ඒ මම මේ ආකෘතිය වම් පැත්තේ තියෙන ආකෘතිය නැවත redesign කරන්න. මෙන්න මේ වගේ consolidation structure එකක් පැහැදිලි නෑ. irregular head and shoulder එකක්ද මොකක්ද කියන දේවල් මට පැහැදිලි නෑ. මේ වගේ දෙයක් වෙලා නැවත මාකට් එක වැටලා දැන් මෙතන box theory එකක් අනුගමනය කරමින් මෙන්න මේ ස්ථානයේ තමයි මාකට් එක තියෙන්නේ. ඒ කියන්නේ මේකේ වැඩිම ප්‍රවණතාවය තියෙන්නේ අත්ත වශයෙන්ම මාකට් එක මේ මෙන්න මේ ආකාරයේ නැවත downward නැත්නම් bearish impulsive wave එකක් නිර්මාණය කරන්න. එහෙම වුණොත් එහෙම නැවත වතාවක් මාකට් එක දැඩි bearish තත්යකටපත් වෙලා මෙන්න මේ ආකාරයට මිල පල්ලෙහාට වැටෙනවා. එතකොට මෙතන ආකෘති දෙකක් නිර්මාණය කරලා නැහැ අත්ත වශයෙන්ම. මේක මෙන්න මේ ආකෘතිය නිර්මාණය කරේ මම මෙතනදී මේ expected structure එක පෙන්වන්න විතරයි. හරිද? හරි. ඒකත් මම හිතනවා ඔබට පැහැදිලි කියලා. එතකොට තව දෙයක් තමයි මේකත් එක්ක අපි බලන්න ඕන මේ DXY එක. එතකොට DXY එක අපිට හරියට බලා ගන්න බැයි නම් අන්න එතනදිත් අපි ෆේල් වෙනවා. එහෙනම් අපි බලමු මේ DXY එතකොට මේ DXY වලට ගියාට පස්සෙත් පේන එක දෙයක් තමයි ඔයාලට මේ ඇත්තම කිව්වොත් එimhe මේ අපිට තිබ්බ අර bullish ආකෘතිය අර අපි දැක්කා නිකන් consolidation structure එකක් තිබ්බා. ඒක මෙන්න මේ ආකාරයේ trend line එක break කරා. එතකොට break කරලත් market එක නැවත පල්ලෙහාට මේ ආකාරයේ මේක ඇතුළට කඩන්නට දෙන bearish ගතියක් තමයි අපිට පේන්න තියෙන. ඒක අර සිකුරාදා ආපු fundamental effect එකත් එක්ක තමයි ওই news එකත් එක්ක තමයි ඕක උනේ. එතකොට දැන් මෙතනදී weekly chart එකට ගියොත් එහෙම මම DXY එකේ වලට පේනවා ඇති මේ මෙයා ඉන්නේ strong demand එකක් උඩ කියලා. එතකොට මේ demand එක උඩ තමයි මෙයා ඉන්නේ. එතකොට මේක ටිකක් අපිට වැදගත් දෙයක්. හේතුව මොකද්ද වැදගත් කියලා කියන්නේ මේ market එක මේ demand එකෙන් bounce වෙන්න පුළුවන්. එතකොට ඒක තමයි break වෙලා නැහැ. එතකොට break වෙන්නේ කොහෙන්ද කියන එකත් ඊළඟට හොයා ගන්න ඕන. break වුණොත් අනිවාර්යයෙන්ම overall market එක bullish structure එකක් අපිට පෙන්눔 කරයි. ඒක බොහෝ වෙලාවට වෙන්න පුළුවන් දෙයක්. එතකොට හැබැයි තාමත් වෙලා නැහැ මේක මේ weekly candle එක ඉවර වෙච්ච. එතකොට මේක බොහෝ වෙලාවට මොන විදිහේ ඊළඟ candle එක මොන වගේ එකක් වේද කියලා කියන මට ඇත්තටම පැහැදිලි මේ ගන්න බොහෝ red එකක් වෙන්නත් පුළුවන්. මොනොත් එහෙම මේ bearish structures බොහෝ වෙලාවට bullish structure එකක් බවට පරිවර්තනය වීමට හැකියාවක් තියෙනවා. ඒක අපි බලමු ඒ ටයිම් එකේ එන candle එකත් එක්ක මොන වගේ එකක් වෙයිද කියලා. එතකොට මෙතනදී තේරුම් ගන්න ඕනේ තමයි තාමත් මේක තියෙන්නේ මේ වගේ demand එකක් මත. එතකොට මේ රෝස පාට zone එක මේකට link වෙනවා. හරිද? මෙන්න මේ පැත්තේ තියෙන එක මේ පැත්තට link වෙනවා. ටිකක් complex වගේ. හරිද? හැබැයි ඔයාලා තේරුම් ගන්න ඕනේ මේක ඉතාම සරලයි. මේ සරල විදිහ තමයි කියන්නේ කියලා. හරිද?
රයිට්. එතකොට දැන් මේ වගේ එකක් තමයි තියෙන්නේ. අපි දන්නේ නැහැ next week එකේ මෙයා නැවත මෙයාගේ මේ bearish තත්ත්වය මෙන්න මේ ආකාරයේ bullish තත්ත්වයක් බවට පරිවර්තන අන්න එහෙම වුණොත් අනිවාර්යයෙන්ම මෙන්න මේ බෙදහෙලීම නියත වශයෙන්ම වෙනවා. හරිද? ඒක මතක තියාගන්න. ඊට පස්සේ අපි මේ USDT dominance එක ගැනත් කතා කරමු. එතකොට USDT dominance එක බැලුවොත් එහෙම අන්න ඒකෙදි අපිට පොඩි මේකේ මේ bearish තත්ත්වයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ හින්දා අර BTC වල අපිට කෙටි කාලින වශයෙන් මිල ඉහළ යාමක් බලා ගන්න හැකියාව ලැබෙන. එතකොට weekly chart එක මේ තියෙන්නේ. එතකොට මේ weekly chart එක මේ වගේ ආකෘතියෙන් පෙන්වුම් කරනවා. එතකොට BTC bullish වෙනවා නම් වෙන්න තියෙන හොඳම breakout එක තමයි මෙන්න මේ තියෙන ascending diagonal trend line එක breakout වෙන එක. මේක breakout වුණා නම් අන්න එතනදී ඔයාලට පුළුවන් BTC bullish වුණා කියලා හිතන්න. එතකන් ඔයාලට BTC bullish වුණා කියලා හිතන්න බෑ. ඒ හින්දා තේරුම් ගන්න ඕනේ දේ තමයි තාම එහෙම දෙයක් සිද්ධ වෙලා නැහැ. එහෙනම් ඔයාලා කිසිසේත්ම මේ breakout එක වුණොත් අපිට BTC bullish කියලා ගන්න පුළුවන්. ඉතින් එහෙම දෙයක් වෙලා නැත්නම් කිසිසේත්ම ඒ ගැන hopes තියාගන්න එපා. දැන් මම නැකන් හිතා ගන්නවා. එහෙනම් තේරුම් ගන්න ඕනේ තමයි මේ මෙතනදී මාකට් එක තව green candle එකක් හදපුවම ආපහු මාකට් එක BTC මාකට් එක පල්ලෙහාට කඩන වැටෙනවා කියලා. මම හිතනවා ඒ ප්‍රමාණවත් කියලා. එතකොට මේක තමයි මට ඔයාලට දෙන්න තියෙන අප්ඩේට් එක, සිම්පල් අප්ඩේට් එකක්. අර ඩේලි ටයිම් පීඩ් එකට ගියාමත් ඔය ටිකම ওই විදිහම තමයි තියෙන්නේ. වෙනසක් නැහැ. ඉතින් අර එකම විශ්ලේෂණය තමයි අදගෙන යන්න තියෙන්නේ. මොකද අර මාකට් එක කන්සොලිඩේට් වෙනකොට ඇත්තටම මටත් අමාරු විශ්ලේෂණය කරන්න. හැබැයි අර අතරමං කරන්න හැකියාවක් නැහැනේ ඔබ කිසිදු කෙනෙක්ව. එතකොට මෙතනදී තේරුම් ගන්න මේ ඉන්නේ 6 highs මේ තියෙන 6 lows නම් ඊට පස්සේ easily ඊළඟ 6 high එක හදන්න පුළුවන්. එතකොට වෙන්නේ BTC නිකම්ම වැටෙන එක. හරිද? ඉතින් මෙතනදී අපිට මේ ප්‍රවණතාවය තියෙනවා මේ වෙළඳ පොළ මේ ආකාරයේ පල්ලෙහාට වැටීමට. ඉතින් ඒ සමස්ත සාරාර්ථක විශ්ලේෂණයකට සඳහාත් මේ ටෙක්නිකල් එක US 500 හරහා භාවිතා කරන්න පුළුවන් වුණත් අපිට මේ වගේ තියෙනවා කම්ප්ලෙක්ස් ස්ට්‍රක්චර් එකක්. ඉතින් බලන්න මොකද වෙන්නේ කියලා. මම මේ විදිහට මගේ අප්ඩේට් එක නවත්තලා මම හිතනවා මේ ඔබට අර මේ අප්ඩේට් එකේ යාවත්කාලින කිරීමක් විදිහ තමයි මේ ලබා දෙන්නේ. එසේනම් මම මෙතනින් මගේ විශ්ලේෂණ නවත්තනවා. අපි නැවත අලුත් විශ්ලේෂණයකින් සම්බන්ධ වෙමු. right.